Harry scene එකෙන් trailer එක පටන් ගන්නවා පරණ මැක්කෝ ටික දැන් ගැහෙන්න ගන්නවා welcome to Paris කිව්ව ගමන් ඔලු හැරෙනවා ක්ලියර්ව දැකලා මුළු රෙඩිත් එකම අඬනවා කොනම් ලේඩි දොර ඇරලා බෝල කතාවක් කිව්වා ක්‍රිස්ගේ ගල් පෙරලිලා මතක් කරලා මැඩින් හිනා වුණා කොමි වගේ නෙමෙයි Capcom එක හැම අවුරුද්දෙම සුපිරිම remake එකක් ගෙනවා අපේ අතටම කෝඩ කැල හලලා Veronica කියලා එන්නේ ස්ටීව් ගුල්ඩේ මූණ දකින්නේ කොල්ලෝ බලන් ඉන්නේ ක්‍රෝමා එක වැඩි වෙලා යාගේ මූණ වෙනස් වෙලා ලාරා කොල්ස් වගේ දැන් කෙල්ල සතනට හැදෙවෙලා නෙමෙයි මචම් ආවේ බය රාඩල් කියලා දනිති හෙලිකොප්ටර් සින් නැතුව කෙලිම පෙදලා යටි ස්විච් කට එන්නේ බගන නයුන් හදන්නේ නැතුව බ්ලොක්බස්ටර් කුණු ගඩවල් නෙමෙයි යුන් මදි මේ ගල් පෙරලා නැක්සන් කුණු අපිට එපා මචන් මේක ඇක්ෂන් නෙමෙයි රියල් හෙලා හොල්ලන්නක් මචන් එන්ජින් එකෙන් දෙනවා අලුත් මත එකක මචන් Veronica වයිරස් එකෙන් නෙමෙන්නේ නම ගල් පෙරලා නැක්සන් කුණු අපිට එපා මචන් මේක ඇක්ෂන් නෙමෙයි රියල් හෙලා හොල්ලන්නක් මචන් රෙන් කොරරොත් මීට මචන් Veronica වයිරස් එකෙන් නෙමෙන්නේ නම මචන් Veronica වයිරස් එකෙන් නෙමෙන්නේ නම මචන් ලෙසි බ්‍රගිලි ලෙජන්ඩ් කායිත් පන්න ගහනවා කුරු පණ්ඩ මොනේ නැරික්වියාම් එකට එකතු වෙනවා සස්තම් පරසන් පරලොක් එක්කෙන් බය කරන්න හැදුවට 10% කැමරාවෙන් තමයි කෙල්ල දුවන්නේ පාරට ක්‍රිස්ට කලියොන්ගේ අතේ තියෙන වෙඩින් රින් දෙක දැන් ඉතින් නැති කියලා ඇරිය රෙක්ටිල්ලගේ සෙට් එක පින්සෝලගේ රැප් වගේ නෙමෙයි මේක ගේමින් මාකට් එක පරණ ටයිල් පරණ බිත්ති මත කලාරි තියා මේක ගඩල කැටේ ඔළුවේ තියන් දුමු හැදුවා කාලේ රිවර ලැක්චර් චෝස් කුණු අන්ස Veronica තනිවම රජ වෙනවා එහෙනම් බලමු ට්‍රේලර් එකෙන් නිමු ගලියෝටර් කොල්ල ලේස සෙටලා ඉන්න